ඒකේ මේ පොඩි ලෙඩක් තිබ්බා. ඒ බයික් එක රේස් වෙන්නේ නැහැ හරියට. ඒ කියන්නේ කැඩි කැඩි රේස් වෙන්නේ. ක්ලිප් එක ආපහු ගහපුවාම ලෙඩේ හරි ගියා. ඒ කියන්නේ පොඩි ලූස් කනෙක්ෂන් තිබ්බහම ওই ක්ලිප් වල මේ ඔය වගේ පොඩි කරන්ට්ස් එනවා. යාළුවෝ හැමෝටම සුබ දවසක්. ඔයාලව මේ වෙනද වගේ මදස් channel එකට එකතු කරගන්නවා. ඉතින් මේ මම හදිසියෙන් පොඩි වීඩියෝ ක්ලිප් එකක් කරන්න ආවේ. මේ අද Discovery 125 බයික් එකක් ආව හදන්න. ඒකේ මේ පොඩි ලෙඩක් තිබ්බා. ඒ බයික් එක රේස් වෙන්නේ නැහැ හරියට. ඒ කියන්නේ කැඩි කැඩි රේස් වෙන්නේ. ඉතින් මේ ඒක හදාගන්න හැටි ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න ආවේ. ඔයාලටත් ඒ වගේ පොඩි මිස් එකක් ආවොත් එහෙම මේ මම කරන දේ පොඩ්ඩක් කරලා බලන්න බොහෝ දුරට හරියන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් බලලා ඊට ටික කතා කරමු. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ බයික් එක මේ රේස් වෙන්නේ නැහැ හරියට නිකන් ගස්ස රේස් වෙන්නේ කැඩි කැඩි. ඉතින් මේ ඒකට හේතුව තිබ්බේ මේ මෙන්න මේ CDI යුනිට් වල මේ ක්ලිප් එකේ. ඒ කියන්නේ සුදු පාට ක්ලිප් එකයි CDI එකට ගහන අනිත් ක්ලිප් එකයි. ඒ දෙක පොඩ්ඩක් ගලවලා මේ ක්ලිප් එක ආපහු ගහපුවාම ලෙඩේ හරි ගියා. ඒ කියන්නේ පොඩි ලූස් කනෙක්ෂන් තිබ්බහම ওই ක්ලිප් වල මේ ඔය වගේ පොඩි කරන්ට්ස් එනවා. ඉතින් ඔයාලගේ බයික් එකෙත් මේ ගලවලා ගහලා බලන්න. දැන් ඉතින් බයික් එක හොඳට රේස් වෙනවා. දැන් කලින් වම රේස් වුනේ නැහැ නේ. දැන් බයික් එක හොඳට රේස් වෙනවා. ඉතින් ඔයාලගේ බයික් එකත් ඔයාලගේ ලඩක් આવොත් මේ ඔය විදිහට කරලා ගන්න අනිවාර්යෙන් හරියනවා. ඉතින් මේ වීඩියෝ ඔයාලට ගොඩක් වටින්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් ලඩක් තිබ්බොත් මම ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ එකක් දානවා. මගේ channel එක subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් මේ වගේ බයික් එක ලඩක් આવොත් ඒක හදන හැටි අනිවාර්යෙන් මම වීඩියෝ එකක් දානවා. එහෙනම් හැමෝටම ජය වේවා.